Hi guys, welcome to my YouTube channel Hasi Girl. මම හසි, මම ඉන්නේ මාතර. එතකොට ඔයාලට මේ පේන්නේ පරවි දූපත. අපි උඩට යන්න හැදුවා ඒ දවස්වල පරවි දූපත හදන ගමන්. ඒ නිසා අපිට උඩට යන්න හම්බුනේ නැහැ මොකද උඩ කට්ටිය වැඩ කරනවනේ. ඉතින් අපි ආපහු පහළට ආවා. ඇවිල්ලා ඔය ටිකේ ෆොටෝස් ගත්තා. ෆොටෝස් ටිකක් ගත්තා. ඊට පස්සේ කරපු කියපු දේවල් තමයි ඔය වීඩියෝ එකේ තියෙන්නේ. අපි ගියා මාළු බලන්න ගිහිල්ලා දන්නේ නැද්ද ඉතින්. එතනත් ෆොටෝස් ගත්තා. අරගෙන ඉවර වෙලා මේ පුංචි පොන්ඩ් එකට කකුලක් දැම්මා. තියෙන ට්‍රැක් ගතිනේ. ඉතින් කකුල දාලා ඉවර වෙලා ඒකේ වතුර තියෙනවද කියලා බැලුවා. මාළුත් ඉන්නවා. එයාලට නම් කිසිම අබාධයක් නෑ, බය වෙන්න එපා. මෙතනට ලස්සනට බීච් එක පේනවා. මේක මාර ලස්සන විව් එකක්. මං ඉතින් ඔයාලට එතන වැඩි පෙන්නුවේ නෑ, කමක් නෑනේ. ආයි දවසක අනිවාර්යයෙන්ම මෙතන පෙන්නනවා. මේක ඇත්තටම අරගෙන ගොඩක් කල්. හැබැයි මට මේක පෝස්ට් කරන්න උනේ නැහැ. මොකද ඒ දවස්වල මං YouTube channel එක හදලා තිබුණ නැහැ. ඇත්තටම මෙතන මාරම ලස්සනයි. මේක මම ගත්තේ ගිය අවුරුද්දේ හරි ඊට කලින් අවුරුද්දේ හරි. ගිය අවුරුද්දේ හරි ඊට කලින් හරි මට හරියටම අවුරුද්ද මතක නැහැ. ඒ දවස්වල මමයි මගේ යාළුවෝ ඉංග්‍රීසි කෝස් එකක් කරා. ඔය කෝස් එකට ගිහින් ඇවිල්ලා පොඩි බ්‍රේක් එකක් හම්බ වෙනවනේ. ඒ කියන්නේ ගෙදර යද්දි අම්මලට කෝල් කරලා කිව්වා අපි බීච් යනවා කියලා. ගිහිල්ලා ඉවර වෙලා ඉතින් යාළුවොත් එක්ක ගියා. බීච් එකේදීත් ෆොටෝස් ගත්තා. ඒවා මං පස්සේ අප්ලෝඩ් කරන්නම්. මේ ඉන්නේ මගේ යාළුවෝ ටික. මේ ඉන්නේ කෙනෙක් මලිත්මා. ඔය ඉන්නේ මම. අපි ගත්ත ෆොටෝස් ටික තමයි ඔයාලට මේ පේන්නේ. මේ ඉන්නේ ෂෙහාරා. එතකොට මේ ඉන්නේ මම, මලිත්මා, ෂෙහාරා, නිකිනි අපි හතර දෙනා. ආයි මමයි මලිත්මයිත් ෆොටෝ එකක් ගත්තා. මේ ඉන්නේ මමයි ෂෙහාරයි. එතකොට මේ ඉන්නේ මමයි මලිත්මයි. මේ ඉන්නේ මලිත්මා විතරක්. එයා විතරක් ෆොටෝ එකක් ගත්තා. ඔය ඉතින් අපි ගත්ත ලස්සන ෆොටෝස් ටිකක්. අපි ආයිත් දවසක ලස්සනම ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. එතකන් ඔයාලා සතුටින් පරිස්සමින් ඉන්න. Goodbye..